අම්ම රහත් දුන්න අම්ම නිතුසල් ගෙන දෙන්නකෝ අම්ම කිව්වා ඔය අපිට ඔක්කොටම ආදරේ මේ සැරේ එළවල නම් හිටියේ මේ පොලිස් එස්.අයි යන කළුතර ගමගොඩ ප්‍රදේශයේදී සංගීත ප්‍රසංගයක් පැවැත්වෙන අතරතුරේදී ඇති වූ බහින්බත් වීමක් ගැලකපා තරුණයෙකු ඝාතනය කර ඇතැයි කළුතර දකුණ පොලිසිය පවසයි. මෙසේ ඝාතනයට ලක්වැත්තේ දොඩංගුර ජනෝදාන ගම්මානයේ පදිංචිව සිටි මෙනුර නිමන්තර වනිගසේකර නැමැති 27 තරුණයෙකු බව පොලිසිය කීය. ඝාතනය සිදු කළ පුද්ගලයාගේ බිරිය සමග එම තරුණයා සංගීත ප්‍රසංගයේදී නර්තනයේ යෙදුණු බව කියමින් ඊට උරණව දෙදෙනා අතර මෙම ආරවුල හටගෙන ඇතැයි පොලිසිය කියයි. සිද්ධියට මුල්ලූ කාන්තාව සමග ඝාතනය සිදු කළ පුද්ගලයා විවාහ වී සිට ඇති අතර ඇය දින කිහිපයකට පෙර ඔහු අතහැර ගොස් වෙනම ජීවත්ව සිට ඇති බවද තොරතුරු අනාවරණය වී ඇතැයි පොලිසිය කියයි. ඒ අතරතුරේදී ගමගොඩ ප්‍රදේශයේ පැවති සංගීත ප්‍රසංගයක් නැරඹීමට පැමිණ ඇය සේවය කරන ඇඟලුම් කර්මාන්ත ශාලාවේ තරුණයෙකු සමග මෙලෙස නර්තනයේ යෙදී සිට ඇති බවද පොලිසිය සඳහන් කරයි. එහිදී උරණුව සැකකරු නර්තනයේ යෙදී සිට ඇති තරුණයාගේ කියලා තියුණු ආයුධයකින් කපා ඇති බවද සඳහන් වේ.